නව යෝන් නවදිය කියන්නේ ජීවිතේ ගොඩාක් දුර යන්න පුළුවන් ජව සම්පන්න නවදියක්. හැබැයි නව යෝන් නවදියේම ජීවිතේ වරද්දගත්තොත් ජීවිතේ ගොඩාක් දුර යන්න අවස්ථාව තියද්දිනොත් ඒක මග අහුර ගන්න ක්‍රමයක් බවට පත් වෙනවා. අද අපි කතාවේ ඉන්නවා නව යෝන් නවදියේම ජීවිතේ වරද්දගත් තරුණයෙක්. අපි ඔහුගේ ජීවිත කතාවයි දිගහරින සූදාන. ඔහුගේ ජීවිතේ වැරදුන විදිහ, වැරදුන තැන මේ සියල්ලක් කතා කරන්න සූදාන. අද රාත්‍රියේ ආරම්භයට ප්‍රථම අපි ඔබට මතක් කරන්නේ ඔබත් හැඟුම් ගනුදෙනුවට පෙර තව පාරක් හිතන්න. මෙරෝ මතර කාමරේ 33 කාමරේ. 33 කාමරය. සාරකන ඔබ පිළිබඳව අද කතා කරන්න සූදානම්. ඔබ මේ වෙනකොට සමාජ රෝගියෙක් විදිහට ජීවිතේ යම් කිසි විදිහක පසුතැවීමක ජීවත් වෙන පුද්ගලයෙක්. හැබැයි මම අහන්න කැමති ඔබේ ජීවිතේ ආරම්භය. ඒ කියන්නේ ඔබ සමාජ රෝගියෙක් බවට පත් වෙන්න කොතනද පදනම වැටුනේ? කොහොමද අපිට කතාව පටන් ගන්න පුළුවන්? ඔයි මගේ නම සාරංග. මට හිටියේ තාත්තා විතරයි. තාත්තත් ගොඩාක් දුක් ඉඳලා තමයි මට උගන්වන්න උත්සාහ කරේ. තාත්තා කොච්චර දුක් ඉඳලා මට උගන්වන්න උත්සාහ කරත් අයියේ මට එකපාර විභාගේ ගොඩ දාගන්න බැරි වුණා. ඒ ලෙවල් එක්සෑම් එකේ ෆස්ට් ෂයි එක ඇත්තම මම ඩවුන්. තාත්තා මට නිතරම කිව්වා සෙකන්ඩ් ෂයි එක කරන්න තාත්තා වියදම් කරන්න කියලා. හැබැයි මම දන්නවා තාත්තා වියදම් කරන්නේ බොහොම මාරුවෙන් හම්බ කරලා කියලා. ඒ නිසා මම තීරණය කරා සෙකන්ඩ් ෂයි එක කරන්න නැහැ කියලා. एक दस तातल मट बल मगे क्यूवा सैकंड शाही गुड़दागना तात कुमारी मट राज रस्सा अड़म मट सी मट इस අපි හිතන පතන හැම දෙයක්ම එක විදිහට ඉස්ස සිද්ධ වෙන්නේ නෑ බං. අපි ඒව ළඟා කරගන්න උත්සාහ ගන්න ඕන. මම කිව්වට ඔබ ලබන පාර විභාග කරන්න බල බංකො. ඔබට කොහොම හරි ලබන පාර විභාගෙ පස්සෙට පුළුවන්. ඒත් තාත්තේ මට ආයෙ විභාගෙ ලියන්න බෑ. මේ පුතේ මගේ අකෞසන්ද උඹ විභාග කරන්න ලැස්තියා. ඒත් ඒවට යන වියදම් උඹ ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. උඹ විභාග කරපන්. ඒකට යන වියදම් මම බලා ගන්නම්. एक तेक् मटेनो करेसा मन तीरने के आई विभाग करना के हे भैया विभाग करना के हितुट मट तेरुना मम पंती अन्नोत् आई मत लज्जा आड़ पत्ते मुखद मटोड वयस नड़ नंगील मल पंती रतम मटे अन्नसा मंगित मगे आलुत मेकर कथा कर मुखद मंगे मई आलुत्ट विभागे गुडदागन पेर गेदरटे हिटे मगे आलू खविंद ඉතින් මං කවිදුවත් කතා කරගෙන ආයි පන්ති යන්න පටන් ගත්තා. දැන් අපි මොකද බං කරන්නේ? අනේ මං දබා මම නම් හිතුවේ අපිට මෙච්චර කියලා වෙයි කියලා. हेमदाम बार बारे बटना गेदरी गेदरी अबर आदे बंग अपिटा आठ तोर दीपे कोहेदी थिंग अपे लघु मट मेस तोर ने मचा अभी आठ कराना इक पार कैंपस अंड दीप मैथ सैंस कराने अडमगाने ओलेट ए नाम अक् दीपी चुप अभी मैं ये देखा तू नक्ति आगे ना मैथ्स कर अंडगा दें हरिण के कुमारी आई मंग विद्य दिग्डम पंथियान पटंगत्ता ताता मंगिल्लन विदियट
तात्र पुलुवांग विदियट मट पांतियान विदंग कराई मगे यालो वेच्च कविंदुत मंग पांतियान निसाम वागे मात्तेक पांतियान नावाई इतिंग विदिर तमें ये मगे जीवित कताव पटांगन तेन सिद्ध वेन्ने पुते मम्मी मुख पर माय कविंदुती आते आय पार विभाग अम्मे लुकुदे पुते मट इतर मार सन सीमा सत्मे को मम पुट खड़े दिखे लेना मी आ देंग हबे या आप उम्र मुड़ी ना पांडी आने भी ट्यूशन क्लास तुम तो अत्ता अत्ता आप हो यान नोन मटा मार राहुल ताते ताता इत वेदन का निर्णय क्या भैया वगैरह ना बात वेन ने पावांग एवं मां को हमारे मंबल आ गन्ना बट ती ने महान सीम पारंग वाले डिक्कल को हमारे विवाह कोड़ दागन मंगी ही लेना कड़े बेहतर अन्नर में उसी कैंप वगैरह कहती एपोटर रखकर खंड बना सारंग एवेनकोट अध्यापने लबमीन हिटपु तरुणेक इधर इंगेहार तमा योगी जीविते कताओ संपूर्ण में विनाशचिन्ह पशुभिम गोड़ने के ने अब पुद्गलिक पंतीय कटा ये मतलब ट्यूशन क्लास से कर संबंध है ना इड पासे इधर इंगेहार सिद्धू इच्छ सिद्धू पिलिबंदो ए कताकर कर हिटी अब इधर इंगेहार को हम लोग कताकर ना पुलो ओए कालिंग की वागे मामा पंतियान पटांग मगे आलुत्ंग आलुत् पंती हेट कुहुमगियात मम दी मे अन्े अभी डोड़ा वयसी नड़ नंगीर मल्ली पंती कट गल तिंग लज्जावत्क अभी पंतीट पुड़ना कुमारी अये ओहम दवसक पंती इनकोट स मुखदो मंदे लज्जाही कथावाक्यू मट कवि थिंग यदा मंग हितागत आये पंती अन्ने आय विभाग कर अन्ने किया एक अन्य वही बंद वही बंद से आरे में कतार आती है अन्य मंदन अन्ने बंग विलेज जाए बंग एक अन्य में मुकद्द बंग एक ही बुध कतार वसे मैं आये रहते हैं ना वाके उधर पहाड़ का लक्ष्य अंपसे अंडे के लक्ष्य मानना आये क्लास से अन्ने बंग यह में केला बैने बंग अनेक सर्किल वाली ये क्लास वाला तेरने के लिए सतर पहाड़ करने तो अभी तक आउट बंग हम चांस का दिन එහෙමයි කියලා මෙහෙම නෝන්ඩු වේ පන්ති යන්න බෑනේ බං අපිට කරන්න දෙයක් නෑ බං නෝන්ඩු වේ හැරි පන්ති යන්න වෙනවා අනිත් එක බං අපිට මේ අවුරුද්ද තරයි චාන්ස් එකක් තියෙනවා ආයෙ නම් තවත් අවුරුද්දක් මේ මගුල් කර කර ඉන්න බෑ බං ඒක නම් ඇත්ත තමයි බං මේ අපි ටෙක් කෝස් එක කරත් යමුද අපේ ගෙවල් වල අය කැමති නෑ බං එයාලට ඕනේ කැම්පස් වල රජය නිලධාරියෙක් කරන්න ඒක තමයි බං අපේ ගෙදරත් ওই වැදිබනේමයි රජය ජොබ් කරලා හරියන්නේ නෑ බං අපේ තාත්තලා පේන්නේ නැද්ද? තාමත් එක තැනම. ඒකනම් ඇත්ත තමයි බං. බලමුකෝ. මේ වැඩේ හරි ගියේ නැතොත් එහෙම එකක්වත් කරලා බලමු. එදා හවස මං ගෙදර ආවට පස්සේ තාත්තා මගෙන් ඇහුවා අද මොකද්ද වුනේ කියලා. ඒ කියන්නේ තාත්තා පුදු විදියට හැමදාම මගෙන් එදා දවසේ වෙච්ච දේවල් අහනවා අයියෝ. ඉතින් තාත්තේ විදියට මං ගෙන හෙව්වා. ඉතින් මම තාත්තට කිව්වා එදා මේ වගේ දෙයක් පන්තියේදී වුණා කියලා. हेबे तात इदत माव मोटिवेट करला मट की हुआ कमक ने एव सामान्य देवल वा पांतिर घीला कुमार विवाह कर गन किया मुकद तात हेमदयाक मकीला अंतिम मट की हुए वाड राज्य रस्सा वक्रना मे विवाह कुमारी कर गन उन्होंने गला मुकद अपे तात लाइए कुचर लोके दीवन हितु हेमदा एक विधियट तात नितरम हितु मट कवधारी पेंशन ने अक्ति नो एनिसा राज्य रस्सा वक्रना विवाह कर गन उन्होंने गला सर मुकद की भी सर हम जरा बैन नहीं आते ये मुकदे अभी हरी डे पारण करें ना ऐतने बंग बला पारण करना नहीं नहीं बला फोन ने कतर कतर पासे मेरे ओसी जक नहीं ओक मत हमारे राजकारी ओह मैं पारण कल पुलन दबा विभाग का पास नहीं अभी हरी डे पारण करा था आते हम जरा पारण कला ओह मत बंग हम जरा पारण करने
ඔහොම පාඩම් කරලා පුළුවන් ද විශ්වවිද්‍යාලය යන බලපං ඔය කැම්පස් යන ළමයි කොච්චර කැපවීමෙන් වැඩ ගන්නවද කියලා එහෙනම් කල්පනා කරලා මොලේ පාවිච්චි කරලා හොඳට වැඩ කරන්න බලපං හරි හරි දැන් ඒකෙම වැඩ නැහැ දැන් මට කියන්න සර් උඹට මොනවද කිව්වේ කියලා අන්තිමට සර් කීවා රිවිෂන් එක කරලා තියරිට දෙකටම එන්න කියලා රිවිෂන් එක විතරක් සල්ලි ගෙවන්න කියලා ඔබ කොහොම හරි මහන්සිලා විභාග පාස් කරලා කැම්පස් යන්න බලපං ඊට පස්සේ පුළුවන් උඹට ආණ්ඩුවේ රස්සාවක් කරන්න ආණ්ඩුවේ රස්සා හරියන්නේ නැහැ තාත්තේ ප්‍රයිවට් කම්පැනි වල හොඳට ගෙවනවා ආණ්ඩුවේ රස්සාවක් කරාම තමයි මිනිහෙකුට ජීවිතේ ගොඩ යන්න පුළුවන් මරණකම් ජීවත් වෙන්න පෙන්ෂන් එක හරි දිනන ඔබ කොහොම හරි විභාග කර ගන්න බලපංකෝ මං උඹට රස්සාවක් හොල්ල දෙන්නම් සාරංගගේ තරුණ මනසට ප්‍රේමයේ ගලාගෙන යන අවස්ථාවක් උදා වෙනවා. මේ ප්‍රේමයේ මුණ ගැහෙනවත් එක්කම සාරංග කොහොමද වෙනස් වුනේ කියන කාරණාව අපිට කතා කරන්න පුළුවන්. අපිට කොහොමද ඉතින් හර කතාව දිගහැර ගන්න පුළුවන්. කොහොම කාලයක් අයියේ අපි ඉතින් පන්ති ගියා. ඔය යනකොට අයියේ පන්තියේ එක ගෑණ ළමයෙක් ඉඳී අයියේ මට නොදැනීම ඒ ගෑණ ළමයට හිත ගිහිලා තිබුණේ. ඉතින් අයියේ දවසක් දා පන්තිය ගිහිලා වාල්ලා ඉන්නකොට මේ අහම්බෙන් වගේ ගෑන් ළමයි දිහා බලනකොට මන් දැක්ක ඒ ගෑන් ළමයා මන් දිහා බලලා හිනා වෙනවා මටත් ඉතින් අයියේ ඒ වෙලාවේ අමුතු හැඟීමක් ඇති වුණා මමත් ඉතින් ගෑන් ළමයාත් එක්ක හිනා වුණා ඒ හිනා වෙලා මං අනිත් පැත්තට කවිඳුර කිව්වා මේ අර මචං අර ගෑන් ළමයා මගේ දිහා බලනවා මේ බලලා මාත් එක්ක හිනා වුණා කියලා ඒ වෙලාවේ ඌ මගෙන් ඇහුවේ මේ ඇයි ඒ ගෑන් ළමයා මේ ඔබ දිහා බලලා හිනා වෙන්නේ ඔබ ෂාරුක් ඛාන්ද කියලා ඉතින් මමත් හිතුණා එකෙන් පස්සේ ඒක හම්බයක් වෙන්නේ නැති කියලා. ඉතින් අයියේ ඔහොම හිතලා හැබැයි මම හිතාගත්තා ඊළඟ සතියේ ඒ ගෑන් ළමයි මගේ දිහා බැලුවොත් අනිවාර්යෙන් එයා මට කැමති ඇති කියලා. මේ අද මාරු වැඩක් වුණා බා. උඹට මතකද? අර ඉස්සලා පෙළියේ රෝස පාට ගවමක් කන්න හිටපු කෙල්ල. ඒකි මගේ දිහා බැලුවා බා. ඇයි උඹ දිහා බලන්න ඔබ ශාරුක් ඛාන් කියලා හිතන් ඉන්නේ? रोस पाट गव खेल एक एक ही मन दिहा बैलुआ हमारे जाएंगे हाँ का बला गाता इधर बस हम हैक क्या हुआ एक ही खाटा कोनी ही नाउ ना बा अने पहले हम बैंक के बराबर ने तो हरी अभी बालम को इलाज से तीर के लब बलाई देखिए ना हरी मना दोट्टू दोट्टू जान तरण नंबर लगा बात का मकने अभी बालम के लब बलाई देखिए हरी वो बलांग इधर बैंक को ඉතින් අයියේ ඔහුම පන්ති යන ගත්තා පන්ති යන පටන් ගත්තා ඉතින් ඔහුම පන්ති යනකොට අයියේ සමහරක් දවස් තිබුණා අයියේ අපි සෙකන්ඩ් ෂයි කරන නිසා අපේ පන්ති අයියේ නීතියක් තිබුණා දෙවනි සතියේම කාඩ් එක ගන්න ඕන කියලා ඉතින් තාත්තගෙන් සමහරක් දවස්වල සල්ලි ඉල්ලුවට පස්සේ තාත්තාතේ පන්ති පීස් දෙන්න අයියේ සල්ලි තිබුණේ නැහැ ඉතින් ඒ වෙලාවට අයියේ ඇත්තටම මං හැසිරිච්ච විදිය තාත්තත් එක්ක දැම්මට ඒවා මතක් වෙනකොට තාත්තගෙන දුකත් හිතෙනවා අයියේ. තාත්තේ ආපුතේ මට අද පන්තිය කාඩ් එකක් ගන්න සල්ලි ඕනේ. අත සල්ලි ඕනේ? අත දෙන්න සල්ලි නෑ බං. දැන් මගේ අතේ පොඩි ගාණක් වීදමට දිනනවා. අපි දෙන්නා දැන් රැයට කන්න මොනාරු හදා ගන්න. අද කාඩ් එකක් ගත්තේ නැත්නම් තාත්තේ මට මේ මාසේ පන්ති යන්න වෙන්නේ නෑ. දැන් උඹට දීලා බෑ වං ඒක දීලා අපි දෙන්නා බඩගින්න ඉන්න වෙන්නේ තාත්තා මට මොනවද කිව්වේ ඔයා පන්ති යන්න අරක දෙන්න මේක දෙන්න ඔයා ක්ලාස් කට් කරන්න එපා එහෙමනේ තාත්තා මට කිව්වේ හරි හරි බං මං කිව්වා තමයි මම පිළිගන්නවා උඹ දැන් මේ ගහෙන් ගෙලින්න වගේ දැන් මගෙන් සල්ලි ඉල්ලුවා දෙන්න දෙන්න දැන් කොහොමද දින සල්ලි තාත්තෝ දින සල්ලි ටික මට දෙන්නකෝ තාත්තා ගෙදර වැඩ ටික මොනවාරි කරගන්න හරි බලු මේ ටික උඹ කියනවා නම් මං ඒකවත් දෙන්නම් දැන් ඊට මං අරන් එන්න
කොමරි අයියේ මට දවසක් ද තාත්තෝ විදිහට පන්ති පීස් ගන්න සල්ලි දුන්නා. ඉතින් ඔහොම සල්ලි අරගෙන මං පන්තියට යන දවසේ අයියේ එදා කවිඳු මගේ මොකක් හරි අවාසනාවකට කවිඳුර පන්ති ඉන්න බැරි වුණා. හැබැයි එදා කවිඳු පන්ති ආවනම් මං හිතනවා මට මේ සිද්ධිය සිද්ධ වෙන එකක් නැහැ කියලා. එදාම පන්ති සල්ලිත් අරගෙන අයියේ පන්තියට යනකොට අර මං කලින් කිව්ව ගෑනු ළමයා බස් හෝල් එකට වෙලා අඬා නිදි අයියේ. මමත් ඉතින් ගිහිල්ලා ඒ ගෑනු ළමෙන් ඇහුවා ඇයි ඔයා අඬා නින්නේ කියලා. ඊට පස්සේ එයා කිව්වා එයා පන්ති කාඩ් එක ගන්නගෙන ආපු සල්ලි මගදී හැලිලා එයාගේ පර්ස් එකත් එක්කම ගියා. කායි නංගි ඔයයි මේ අඬන්නේ මුකුත් නැ මුකුත් නැත්තම් ඔය අඬන්නේ මුකුත් නැ ඔයාට මොකක් කරි අවුලක් නම් ඔයා මට කියන්න මම ඔයාට පුළුවන් උදව්වක් කරන්න ඔයාට මගේ ප්‍රශ්නට උදව් කරන්න බෑයි උදව් කරන්න පුළුවන් ද බැරිද කියලා බලන්න මට ඔයාගේ ප්‍රශ්න කියන්නකෝ මම පන්ති කාඩ් එක ගන්නගෙන ආපු සල්ලි මේ මග කොහේ හරි හැලිලා අයියෝ ඔක ප්‍රශ්නයක් නෙමෙයිනේ මං අද පන්ති ගිහිල්ලා ඔයාට ලබන සති නෝට් ටික දෙන්න ඔයා දැන් ගෙදර යන්නකෝ මට ආයේ අම්මලගෙන් සල්ලි ඉල්ලන්න බැහැ අයියේ අපේ අම්මා දහ දුක් විඳලා මට සල්ලි දෙන්නේ හරි නංගි අපි එහෙනම් මෙහෙම කරමුකෝ කොහොමද මං ඔයාට සල්ලි දෙන්න ඔයා කාඩ් එක ගන්න මං ලබන සතිය කාඩ් එක ගන්න. අනේ එහෙම හරි නෑනේ අයියේ. හරි නැත්තේ නෑ. ඒක තමයි හරි. මං එහෙනම් ඔයාට නෝට් ටික ලියලා දෙන්නම්. ඔයාගේ සල්ලිත් මම ලබන සතිය දෙන්නම් අයියේ. සල්ලි නම් ඕනේ නෑ නංගි. කොහොමත් ලබන සතිය මට කාඩ් එක ගන්න බැරි වෙයි. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයා වැඩේ කරගන්නකෝ. අනේ ඔයාට ගොඩාක් පින් අයියේ. මේ ගන්නකෝ නංගි මම ඔයාට නෝට් එක එහෙනම් ගෙනල්ලා දෙන්නම් ඔයා මේ ළඟපාතම ඉන්නව නේද ඔව් නංගි මම මේ අහල පහල ඉන්නවා හරි අයියේ එහෙනම් thank you ඔයාට හරි එහෙනම් පරිස්සමට ගිහින් එන්නකෝ හරි අයියේ ඉතින් මේ ගෑනු ළමයටත් මං ගැන මොකක් හරි අදහසක් ඇති වෙන්නේ නැති අය මේ සිද්ධියත් එක්ක ඊට පස්සේ ආ මාත් එක්ක කතා කරන්න පුරුදුනා මම පන්තියක් නැති නිසා එයත් පන්ති නොගිහින් ඉන්න වෙලාවල් තිබුණා. ඉතින් ওই විදිහටයි අපි ටික ටික කතා කරන්න පටන් ගත්තා. අපි ටික ටික හම් වෙන්න පටන් ගත්තා. ඉතින් අයියේ ওই විදිහට කොහොම හරි අපි දෙන්න අතරේ සම්බන්ධයක් පටන් ගත්තා. ඔයා ඔහොම ඉන්නා දකීති මට හරි දුකයි අයියේ. නෑ. ඒකට කමක් නෑ. නෑ ඉතින්. මම නිසාන ඔයාට මෙහෙම කට්ටක් ගන්න උනේ අයියේ. නෑ. ඒකට අවුලක් නෑ. අනික මට ඒක පාඩුවක් වුනෙත් නෑනේ. ඔයා කොහොමවත් නෝට් ටික මට දීලා දෙනවනේ. ඒ වුණාට අයියේ ඔයා මෙහෙම ඉන්නා දකීති මට හරිම දුකයි අයියේ. අපි යමු නේද? යම්. ඒක නෙමෙයි මට ඔයගේ නම අහන්නත් බැරි වුණානේ ඔයගේ නම මොකක්ද මම සඳුනි ඔයා මං සාරංග ඔයාගේ මේ ගෙවල් ළඟමද ඔව් බස් දෙකක යන්න ඕන ඔයා සෙකන්ඩ් ෂයි නේද අයියේ පාඩම් කරන්නේ නැහැ නේද පාඩම් කරා ඒත් මොකක් හරි අවුලක් වුණා ඒක හිතාගන්න බෑනේ ඒ වුණාට කොහොම හරි පාඩම් කරලා එක්සෑම් එක ගොඩ දාගන්න ඔයාට උදව් කරන්නම් ආ කොහොමද එක්සෑම් එක දවසට ඔයා පේපර් එක දීලා දෙනවනේ අනේ මේ
සාරංග නොහිතපු විදිහේ අත්දැකීමකට මුහුණ දෙනවා. ඔහු ආදරය කරන්න පටන් ගන්නවා. ආදරය කරනවත් එක්කම මේ ආදර සම්බන්ධතාවයේ නතර වෙන්න නතර කරන්න ඇය යෝජනා කරනවා. අපිට එතනින් යට කතා කරන්න පුළුවන්. මොකක්ද උනේ ඇත්තටම? ඔය අපේ සම්බන්ධය විදිහට පටන් අරගෙන ආයේ ටික කාලයක් ගියා. මං කලින් කිව්වා වගේ ආයේ කවිඳුත් අපිට ලොකු සපෝට් එකක් දුන්නා. හැබැයි කවිඳු එච්චර කැමැත්තකින් නෙවෙයි ආයේ උදව් කරේ. මොකද සෙකන්ඩ් ෂයි කරන්න පන්ති ආපු ගමන මම ලව් කරනවා කවිඳු ඒ වෙනුවෙන් පාරවල් ගාන කට්ට කරනවා කියලා කවිඳු විතරම මට බැන්න ආයේ. ඒ කොහොම වුණත් ආයේ ඒ සම්බන්ධේ නවත්තන්න මට හිතුනේ නැහැ. ඉතින් ඒ සම්බන්ධෙ දිගටම ගියා. කකුල් දෙයත් එක්ක රිදෙනවා බං. මුළු දවසම පයින් ඇදලා මාර මහන්සි. මොන මගුලක්ද බං කරේ? දැන් වෙලාව කීයද? මට එපාලා දෙන මෙතන ඉඳලා. පන්ති උරනේ කීයටද බං? හරි හරි බං. ඔබ කෑනු ගහ පොඩ්ඩක් ඉඳපන්කො. අර ඔබ ඇබේනියක් එක්ක යාළුවෝ ඉන්න කාලේ මං ඔබ වෙනුවෙන් කොච්චර කට්ටක් ඇවද? අනේ මේ මගුලක් නැත වරෙන් බයි යන්න. පොඩ්ඩක් ඉඳලා යම් බං. කකුල් දෙයත් එක්ක රිදෙනවා. ආරම්මහන්සි හරි දැන් මට කියපංකෝ ඔබ පන්ති කට් කරා කියලා පන්තිර ටික කෙරුණාද නෝට් ටික හම්බුණාද මේ බලන් ඡායාරූපය ගාලා නෝට් ටික දුන්නේ නෝට් ටික කෙසේ වෙතත් උඹේ විභාග සහතිකේ නම් ඡායාරූපය ගහන්න ඕයි මොකද ඒක තැනකට පෙන්වන්න බැරි වෙයි ඉස්සරහට ඇයි උඹ මේ පාරත් අනිවාර්යයෙන්ම ෆේල් වෙනවා අනේ මේ බලු කතා කියන්න දෙන්නපන් බලු කතා නෙවෙයි බං උඹ මේ කොහෙවතන ගෑනුන්ට පන්ති පීස් දීලා උඹ පන්ති යන්න හරි උඹ කෑනු ගා හිටපන්කෝ මං ඒක බලා ගන්න. යමං යන්න. කොමාරි අයියේ මං අර කලින් කිව්වා වගේ අයියේ එයාගේ පර්ස් එක හැරලා එදා යාට සල්ලි දුන්නා වගේ අයියේ තාත්තා මට පන්ති කාඩ් එක ගන්න දෙන සල්ලි මං පුරුද්දක් විදිහට එයාට දෙන්න පුරුදුනා. ඉතින් ඒ පුරුද්දත් එක්ක මම පන්ති යන එක මගහැරලා ක්ලාස් කට් කරලා යත් එක්ක එහෙම එහෙ යන්න පටන් ගත්තයි. අපි මුලින්ම පාක් එකේදී එහෙම හම් වෙන්න පුරුද්දක් කරගත්තා. ඉතින් ওই විදිහට ටික දවසක් යනකොට අයියේ අපි දෙන්න සාමාන්‍ය පෙම්වතුන් විදිහට හැසිරෙන්න ගත්තා. දවසක් අයියේ අපට කතා කරලා කිව්වා හදිසියෙම හම් වෙන්න ඕන කියලා. මට ඒක ඇත්තට අමුත්තක් තිබුණේ නෑයි මොකද ඒ වගේ අපි නිතරම හම්බෙලා තිනවයි. ඉතින් එදා හම් වෙන්න ගියාට පස්සේ අයියේ එයා එකපාරටම මට කිව්වා අපි මේ සම්බන්ධය නවත්තමු කියලා. ඇත්තරමයි ඒක මට ලොකු ෂොක් එකක් වුණා මොකද අපි ඇත්තටම ආදරෙන් තමයි ඒ කාලේ ගත කරේ. ඉතින් මම එයාගෙන් ඒකට හේතුව ඇහුවාම එයා මට කිව්වේ අයියේ හරි වෙනස් උත්තරයක්. ඒ තමයි මම පිරිසිදු කෙනෙක් නෙවෙයි. ඒ නිසා අපි මේ සම්බන්ධය නවත්තමු කියලා. හරි දැන් ඔයාලට මොකද්ද කියන්න තියෙනවා කිව්වේ? මං කොහොමද අයියෝ යාට මේ දේ කියන්නේ? මාව බය කරන්නේ නැතුව මොකද උනේ කියනවද? අපි මේ සම්බන්ධය නවත්තමු අයියේ. ඔයා වගේ හොඳ කෙනෙක්ට මට වැරද්දක් කරන්න බෑ. මේ ඔයා විකාර කියවන්නේ නැතුව ඉන්නවද? මම ඔයාගේ ජීවිතයේ අයිතිකාරිය වෙන්න තරම් පිරිසිදු කෙල්ලෙක් නෙවෙයි අයියේ. ඒ මොකද උනේ කියලා කියනද මට? අපේ ගමේ වනචරෙක් අයියේ. උමාව රැවට්ටුව. කාටින් දෙදේ උනේ? මාව බඳින්නම් කියලා පොරොන්දු දීලා හැමදේම විනාශ කරලා ගියායි. හරි ඉතින් ඔය කැමැත්තෙන් නේද වෙන්නේ නැත්තේ? නේද? අනේ නෑ අයියේ. අපේ අම්ම ගෙදර නැති වෙලේ ඌ අපේ ගෙදරට ආවා. එදා තමයි හැමදේම සිද්ධ වුනේ. ඊට පස්සේ එයා මාව දාලා යන්නම ගියා අයියේ. මාව බඳිනවා කියලා පොරොන්දු වුණා. ඒත් මගේ කරුමෙට මාව දාලා යන්නම ගියා අයියා. ඒ කියන්නේ දැන් එයා ජීවතුන් අතර නැද්ද? නැහැ. මීට අවුරුද්දකට විතර කලින් ඇක්සිඩන්ට් එකක් වෙලා යා නැති වුණා. ඕක තමයි කියන්නේ කළපව් පළ දෙනවා කියලා. අයියේ අපි මේක නවත්තමු. අයි මොකටද මේක දැන් නවත්තන්නේ? ඔයාට මේක ප්‍රශ්නයක් නැද්ද? නෑ නංගි. ආදරය කියන්නේ ඕකට නෙමෙයි. ආදරය කියන්නේ ඊට වඩා මහ ලොකු දෙයක්.
අන්නේ දේ තේරුම් ගත්ත නිසා මට ඒ දේ ප්‍රශ්නයක් නෙමෙයි නන්දි. ඔය ඔය ඇත්තමද කියන්නේ අයියේ? ඔව් නංගි. මම ඔයාට ඇත්තටම ආදරේ. ඔය හේතු නිසා මම ඔය කවදාවත් දාලා යන්නේ නැහැ. ජීවිතේ දිහා ආපෝ හැරලා බලනකොට මොකද හිතෙන්නේ කියන එක මේ තරුණ වයසදී මම ඔහුගෙන් අහන්න කැමතියි. ඔහු තවමත් තරුණයෙක්. ජීවිතේ තව ගොඩාක් දුර යන්න ඔහුට ඉඩ තියෙනවා. වැරදිච්ච වැරදීම් නිවැරදි කරගෙන නිවැරදිව ජීවිතේ දිහා දකිනකොට පරණ අතීතයේ පිළිබඳව මොකද හිතෙන්නේ සහ එතනින් එහාට ජීවිතේ දිහා දකිනකොට ඔබට දැනෙන හැඟීම මොකද්ද කියලා මම අවසාන වශයෙන් අහන්න කැමතියි. අයියේ මං කලින් කිව්වාගේ අයියේ අපි ගොඩාක් ආදරෙන් හිටියේ අයියේ. අපි පන්ති කට් කරලා කොහේ හරි යන්න පුරුද්දක් කරගෙන තිබුණා. ඉතින් ඔය විදිහට අයියේ ඔය පුරුද්ද මොහොම තිනකොට මම දවසක් දා එයාට යෝජනා කරලා අපි රූම් යමු කියලා. මොකද ඒ වෙනකොට අපේ යාළුවොත් මට ආදර සම්බන්ධතාව ගැන යාළගේ ආදර සම්බන්ධතාව ගැන කියලා තිබුණා. ඉතින් ඒ නිසාම මමත් හිතුවා එයාව එක්කගෙන රූම් යන්න ඕන කියලා. ඉතින් මං එයාට එහෙම යෝජනා කරාට පස්සේ ආයක පාට එකට කැමති වුණේ නැහැ අයියේ. හැබැයි මං එයාට බල කරාට පස්සේ ආයකට කැමති වුණා. ඉතින් එයාත් එක මං රූම් ගියා අයියේ. ඇත්තරම ඒක තමයි මම ගෑනු කෙනෙක් එක්ක ලිංගිකව වෙච්ච පළවෙනි වතාව අයියේ. අපිට පරක්කේ හරිද? කමක් නැහැ අපි ටිකක් ඉඳලා යන් ඉතින්. ඔයාගේ යාළුව මං ගැන අහනවද? ඔව් අහනවා. උන් කියනවා ඔයා හොඳ පාටයිල. කොහොමත් මම ඔයාට වඩා සුදුයි තමයි. ඇත්තද? මමයි සුදු. නෑ මමයි සුදු. අද මට පන්ති යන්න බෑ. නෑ නෑ පන්ති යන්න බෑ කියලා හරියන්නේ නැහැනේ. අනේ අපි වෙන කොහේ හරි යමුද? කොහෙද? අපි දෙන්නාට නිදහස ඉන්න පුළුවන් තැනකට. කපටියා මට නම් බෑ. ඇයි ඔය බයයිද? අම්මෝ ඔව් මට නම් බෑ ආයේ දුක් විඳින්න. බය වෙන්න එපා ළමයෝ. මං ඔයාව දාලා යන්නේ නැහැ කවදාවත්. මං කොහොමද ඔයාව විශ්වාස කරන්නේ? අනේ කේන්ති ගන්න එපා ඉතින්. ඔයාට දැන් මාව විශ්වාස නැහනේ. අපි මේ සම්බන්ධ නතර කරලා දාමු. අපි දැන් යමු. හරි අපි යමු. මම යත් එක්ක ලිංගික එකතු වෙන්න පුරුද්දක් කරගත්තා අයියේ. ඒක හැමදාම වගේ සිද්ධ වුණා. පන්ති කට් කළා අපි හැමදාම පුරුද්දක් වගේ රූම් යන ගත්තා අයියේ. ඉතින් ඔහුම කාලයක් යනකොට අයියේ මට නොදැනීම මම අමුතු මිනිහෙක් වෙන්න ගත්තා. පන්ති යන්නේ නැහැ. ඒ වෙනුවට මම වෙන වෙන දේවල් කරනවා. ඉතින් එයාගෙනුත් කිසිම බලපෑමක් එකට තිබුණේ නැහැ අයියේ. එයාත් මං ගියා හැම දෙයකටම එකඟ වුණා. ඉතින් ඔහුම කාලයක් යනකොට අයියේ මට දැනෙන්න ගත්තා මගේ ඇඟේ මොකක් හරි අමුත්තක් සිද්ධ වෙනවා කියලා. ඒ කියන්නේ මට මොකක් හරි ලෙඩක් තියෙනවා කියලා මට තේරෙන්න ගත්තා අයියේ. ඔහොම යනකොට අයියේ මම දවසක් දා මේ මගේ යාළු වෙච්ච කවිඳුර කිව්වා මේ මට මෙහෙම ලෙඩක් තියෙනවා කියලා වගේ දැනෙනවා කියලා. හැබැයි එයායකට මුකුත් එහෙම පිළිතුරක් දුන්නේ නැහැ. එයා මට සුපුරුදු විදිහට විහිළුවක් කරලා නිකන් ඉදියා. මං උඹට කිව්වා ඔය දේවේ කියලා. කොහෙද හුවේ නැහනේ. මට තේරෙන්නේ නැහැ මම මොනවද කරන්න කියලා. හරි දැන් උඹම කියපන්කෝ මම මොනවද මේකට කරන්න කියලා. කරන්නේද?
කරන්න උඹේ ඔය ජරා ගෑණි මතරද අප ජරා ගෑණි උඹ ඒක දිහා ජරා ගෑණි කියන්නේ නැපා ජරා ගෑණුනේ කියා වෙන මොනා කියන්නද බං උඹ ඒකේ ජීවිත කතාව දන්නේ නැහැ නේ බං ඒ හැම දෙයක්ම දන්නේ මමනේ උඹ කියන්නේ දැන් ඒකේ උඹට කියපු හැම දෙයක්ම ඇත්ත කියලාද අනිත් එක උඹ කියන්නේ ඒකේ කියපුවා උඹ පිළිගත්තා වගේ මටත් පිළිගන්න කියලාද මං ඒකට මාට ආදරේ බං මට ඒකේ වතාරින්න බෑ අනේ උඹේ මහ ලොකු ආදරේ ජකෝ මෙච්චර දේවල් වෙලා උඹට ඒකේ වතාරින්න බැරි නම් උඹේ මගේ අලුකමක් වැඩක් නැහැ ඒ කවිදෝ පොඩක් හිටහම් බං මොහොත දින කීපයක සිට මුත්‍රාවල දැවිල්ලක් එහෙම නැත්නම් මුත්‍රා මාර්ගයේ පොඩි අපහසුතාවයක් දැනලා තිනු. ඔහු ඒ සඳහා පුද්ගලිකව ප්‍රතිකාර ගන්නත් යොමු වෙලා තියෙනවා. හැබැයි බෙහෙත් දවස් කීපයක් ගත්තත් මේ රෝගී තත්ත්වයේ අඩුුන් නැති හින්දා සහ ඔහුගේ අනාරක්ෂිත ලිංගික හැසිරීමකුත් තිබුණ හින්දා උට පොඩි සැකයක් ඇවිල්ලා මේ මුත්‍රා දැවිල්ල අඩුවෙන් නැති හින්දා තමයි ඔහු අපේ ලිංගාශිත රෝග සායනයට ඒ පිළිබඳ උපදෙස් ගන්න යොමු වෙන්නේ. ඇත්තටම ඔහු අපේ සායනයට ආවම අපිට තේරුණා ඉතා විශාල ප්‍රමාණයෙන් නැති වුණාට පොඩි මුත්‍රා මාර්ගය ආශ්‍රිතව ශ්‍රාවයේ පොඩි අධික ගතියක් තිබුණා. ඊට අමතරව ඔහුට මුත්‍රා දැවිල්ලක් තිබුණා. සමහර වෙලාවට දින කිහිපයක ටික ශුක්‍ර ධාතු පිට වෙද්දි වේදනාවක් එනවා තිබුණා. ඒ වගේ තත්ත්ව තිබුණා. ඉතින් එතකොට අපි ඔහුගේ මුත්‍රා සාම්පලයක් සහ තව මුත්‍රා මාර්ගය ආශ්‍රිතව සර්ලණියේදී පරීක්ෂණයකට ඔහුව යොමු කළා. අපිට ඉතාම අඩු වේලාවකින් සායනයේදී දැනගන්න පුළුවන් වුණා මෙයාට ගොනෝරියාව නොවන මුත්‍රා ප්‍රදාහය හැදිලා තියෙනවා කියලා. ඒ කියන්නේ මුත්‍රා මාර්ගයේ ආශ්‍රිත නියදිවල ඉතා විශාල වශයෙන් සැරව සෛල එකතු වෙලා තිබුණා. හැබැයි මොහොත වැරදිලා තිබුණේ ගොනෝරියාව නෙමෙයි. ඉතින් ඉතාම සරල විදිහට දින කිහිපයක් තිස්සේ දෙන ප්‍රතිජීවක ඖෂධ මගින් මේ තත්ත්වය සුව කරගන්න පුළුවන් බව අපි ඔහුට කියලා දුන්නා. හැබැයි අපි අවවාද කළා දැන් මේක රෝගයට සම්පූර්ණයෙන් ප්‍රතිකාර අරගෙන රෝග ලක්ෂණ අඩු වෙනකන් ලිංගික සම්බන්ධතාවලට යොමු වෙන්න එපායි කියලා. මොකද ප්‍රතිකාර සම්පූර්ණ වෙන්න කලින් එයාගෙන් තව කෙනෙකුට බෝ වෙන්න පුළුවන්. හැබැයි ප්‍රතිකාර අරගෙනත් මුත්‍රා දැවිල්ල අඩු නොවුනහම මෙයා මේක ගැන පොඩි සැකයක් ඇති වෙලා අපි ගාවට යොමු වීමේ වැදගත්කමක් තිබුණා. මේ ගොනෝරියාව හෝ එහෙම නැත්නම් ගොනෝරියාව නොවන මේ වගේ මුත්‍රා ප්‍රදාහ ඇති වෙලා ප්‍රතිකාර ගත්තේ නැත්නම් කාලයක් ගිහාම මේ විස බීජ ඔහුගේ වෘෂණ කෝෂවලට යන්න පුළුවන්. එතකොට කල් යද්දී වෙන වෙන අතුරු ආබාධ ගැටළු වලට මුහුණ දෙන්න පුළුවන්. මේ පුද්ගලයා නුවණැතිව කලින් ආපු හින්දා අපිට ඔහුට ඉතා ඉක්මනින් සම්පූර්ණ සුවයක් ලබා දෙන්න පුළුවන් වුණා. රට පුරාම හැම දිස්ත්‍රික් එකකම වගේ ප්‍රධාන රෝහල්වල ලිංගාශිත රෝග සායනයක් තියෙනවා. ඒ ලිංගාශිත රෝග සායනයේ ඉන්නේ ඒ සඳහාම විශේෂයෙන් පුහුණු වෙච්ච කාර්ය මණ්ඩලයක්. ඒ හින්දා ඔබට යම් කිසි සැකයක් තියෙනවා නම් රෝග ලක්ෂණ ඇති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් ඔබට පරීක්ෂණ කරගන්න ඕන නම් උපදෙස් ලබා ගන්න ඕන නම් කිසි බයක් නැතුව ලිංගාශිත රෝග සායන වලට යොමු වෙන්න. වැදගත්ම දෙයක් ඉන්නේ වෙන වෛද්‍යවරයෙක්ගෙන් යොමු කිරීමක් හැම විටම අවශ්‍ය වන්නේත් නැහැ. ඔබට කෙලින්ම වැඩ කරන වෙලාවක මේ සායනයකට ඇවිදගෙන ඇවිත් ඔබට අවශ්‍ය වෛද්‍යවරයා හමු වෙන්න පුළුවන්. ඉතින් අයියේ බලන් ඉන්න හැමෝටම මට කියන්න තියෙන අයියේ මං වගේ ඉගෙන ගන්න වයසක ඉන්නවා නම් ඉගෙන ගන්න වයසින් ඉන්න කෙනෙක් නම් කියන්න තියෙන්නේ ඉගෙන ගන්න කාලෙදී අයියේ ඉගෙන ගන්න එකට මුල් තැන දෙන්න. මොකද අයියේ ඇත්තරම මගේ තාත්තගේ බලාපොරොත්තු වුණේ මම සෙකන්ඩ් ෂයි එක හොඳට කරලා රජ රස්සාවක් කරයි කියන එක. හැබැයි අයියේ මොකක්දෝ වැරදීමක් නිසා මොකක්දෝ වැරදි පාරක කියපු නිසා මට තාත්තගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න බැරි වුණා. ඒ වෙනුවට මම තාත්තට තවත් වැඩි වැඩියෙන් දුකක් දීපු එක තමයි ඒ කරේ. ඉතින් ඉගෙන ගන්න කාලේ යාළුවෙක් එක්ක හරි එකතු වෙලා ඇත්තටම කවිදු අයිය එදා මට කිව්ව දේ මම ඇහුවනම් මම කවිදුත් එක්ක විභාගය කරගන්නවා අයියේ. ඉතින් හොඳ යාළුවෙක් එක්ක එකතු වෙලා හරි තමන්ගේ ඉගෙනීමට මුල් තැන දෙනවා නම් ඉගෙන ගන්න කාලය තුළද අනිත් දේවල් දෙවෙනි තැනට දීලා පළවෙනි තැන ඉගෙනීමට දීලා වැඩ කරනවා නම් හොඳයි කියන එක තමයි මගේ අදහස. ඒ වගේම අයියේ මොන ප්‍රශ්නය ආවත් තමන්ගේ ආදරය සම්බන්ධතාවය අතාරින්නත් එපා. මොකද මම මට මේ ප්‍රශ්නය ආවත් මම මගේ ආදර සම්බන්ධතාවය අතහැරියේ නැහැ. මං එයාවත් කොහොම හරි නිරෝගී කෙනෙක් බවට පත් කරගන්නවා අයියේ.
ඉතින් මට කියන්න තියෙන අවසන් වශයෙන් මේ ටික මොන ප්‍රශ්නයවත් ඇයි ජීවිතේට මුහුණ දෙන්න ඕන. ඉතින් මම ඒ විදිහටයි දැන් ජීවිතේට මුහුණ දෙනවා. ඉතින් අලුත් ජීවිතයක් පටන් අරගෙන ඉදිරි අනාගතේ ගොඩනගා ගන්න තමයි මගේ එකම අරමුණ. සාරංග තවමත් තරුණෙක්. ඔහුට ජීවිතේ තවත් ගොඩ දුරක් යන්න පුළුවන්. නමුත් ඔහු ජීවිතේ යම් කිසි තැනක හිර වෙලා වැරදිලා ඉන්නවා. ඔහුට තවමත් නිවැරදි පාරට අවතීර්ණ වෙන්න බොහෝ ඉඩකඩ තියෙනවා. ඔහු ජීවිතේ නිවැරදිව මේ මොහොතේ හරි තේරුම් ගැනීම පිළිබඳව අපිට තියෙන සතුටක්. අපි ඔබටත් මතක් කරනවා ඔබ සාරංග වගේ චරිතයක් නම් ඔබටත් හැඟුම් ගනුදෙනුවට පෙර තව පාරක් සිතා බැලිය යුතුම අවස්ථාවක් තියෙනවා. එනිසා ඒ බව සිහිපත් කරමින් අපි අද රාත්‍රියේ සමු ගන්න සූදානම්. නැවතත් සිහිපත් කරන්න. හැඟුම් ගනුදෙනුවට පෙර තව පාරක් හිතන්න. අපි ගිහින්න. ඔබට සුබ රාත්‍රියක්. මෙරු මතර කාමරේ 33 කාමරේ.